Hello guys, කොහොමද ඔයාලට? ඉතින් මං අද පාටි බොක්ස් එකක් ගන්න යනවා. මට JBL party box එකක්. ඉතින් දැන් මේ ෂොප් එකට යන ගමන් ඉන්නේ. ඕගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ගෙස් කරලා මං ගන්න යන පාටි බොක්ස් එක මොකද්ද කියලා. අලුත්ම පාටි බොක්ස් එකක් තාම ලංකාවට ආවා විතරයි. ඉතින් මගේ පිටිපස්සේ තියෙනවා මං කලින් ගත්ත JBL party box එක 520. ඒක සද්දෙ මදි හින්දා තමයි මං මේක ගන්න යන්නේ. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ගෙස් කරලා මොකද්ද මොඩල් එක කියලා JBL එකේ. ඉතින් දැන් මාත් එක්ක රැඳී ඉන්න වීඩියෝ එකේ ෂොප් එකට යන ගමන් ඉන්නේ. මං ඉතුරු වීඩියෝස් පෙන්නන්නම් මොකද්ද ගන්න කියලා, රයිට්. ඉතින් අපි ෂොප් එක ගාවට දැන් ඇවිල්ලා ඉන්නේ. දාගන්න හදන්නේ පාක් කරගන්න වාහන ටිකක් තියෙනවා ෂොප් එක ඉස්සරහා. බලමු කොහොමද පාක් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි මං අපේ තිබ්බ 520 JBL ඒගොල්ලෝ දාගන්නවා ෂොප් එකට. මොකද මට ඕන වුණා මේ දෙක කම්පෙයාර් කරලා බලන්න සවුන්ඩ් කොහොමද කියලා දෙකේ. ඉතින් තියෙන JBL එක ඔන්න ආව බඩු. හරිද? මේ තියෙන 520 මිටියට තියෙන JBL 520, උසට තියෙන JBL 720. 720 තමයි අලුතෙන්ම ඇවිල්ලා තියෙන ලංකාවට ආව ගමන්. ඉතින් අපි අන්බොක්සිං කරලා එළියට ගත්තා. දැන් මේ සවුන්ඩ් ටෙස්ට් කරනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ සවුන්ඩ්ස් මේ දෙකේ කම්පෙයාර් කළාම ඇහෙන්නේ. ඉතින් JBL 720 JBL 520 upgrade එකක් වගේ කිව්ව හැකි. ටිකක් එකම විදිය ලයිට් බාර් දෙක නම් 720 වැඩිපුර තියෙනවා දෙපැත්තේ, 520 නැහැ. ඉතින් මේකේ වූෆර්ස් තියෙන්නේ මේ ඇවිල්ලා 720 9 inch woofers දෙකක් තියෙන්නේ, 520 7.5 inches woofers දෙකක් තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඩීප් බේස් එක, එතකොට පංච් බේස් ඒ ඔක්කොම වැඩි 720 ඒ. හොඳ නිකන් පපුව ඩක් ඩක් ගාන බේස් එකක් තියෙනවා. ඉතින් 520 ඒත් නැත්තේ නෑ, නරකම නෑ. නමුත් ඕවරෝල් ගත්තාම 720 ඒ සවුන්ඩ් එක, බේස් එක ඔක්කොම වැඩි. ඉතින් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති මේ සින්දුව බැක්ග්‍රවුන්ඩ් එකේ. ඔයගොල්ලෝ එන්ජොයි කරලා බලන්න මේ සවුන්ඩ්ස් එක මාරු කරලා බලනවා. මේ දෙකේම දෙකෙන් දෙකට මාරු කරනවා.